ඔබ හිතන්නේ ඔබ ජීවත් වෙන මේ ලෝකය ගැන ඔබ හැම දේම දන්නවා කියලාද? අද මම ඔබට කියන්න යන කරුණු පහ ඇහුවොත් ඔබ ලෝකය දිහා බලන විදිහ අනිවාර්යයෙන්ම වෙනස් වේවි. අංක 1. ඔබ දන්නවාද පැරිසියේ තියෙන අයිෆල් කුළුණ ගින්හාන කාලයට අඟල් 6ක් විතර උස යනවා කියලා? ඒකට හේතුව රත් වුණාම ලෝහ ප්‍රසාරණය වීමයි. ඒ කියන්නේ පරිසර උෂ්ණත්වය අනුව කුළුණේ උස වෙනස් වෙනවා. අංක 2. මිනිසෙකුට තියෙන්නේ එක හදවතයි. හැබැයි ඔක්ටොපස් කෙනෙකුට හදවත් තුනක් තියෙනවා කියලා ඔබ දැනන් හිටියාද? ඒ වගේම තමයි ඔවුන්ගේ ලේවල වර්ණය නිල් පාටයි. අංක 3. ලෝකයේ කිසිම දිනක නරක් නොවන එකම කෑම වර්ගය මොකක්ද කියලා දන්නවාද? ඒ තමයි මී පැණි. පුරාණ ඊජිප්තු පිරමීඩ ඇතුලේ අවුරුදු 3000ක් පරණ මී පැණි භාජන හම්බ වෙලා තියෙනවා. පුදුමය කියන්නේ ඒවා අදටත් කන්න පුළුවන් මට්ටමේ තියෙන එකයි. අංක 4. පෘථුවියේ දියමන්ති කියන්නේ හරිම වටිනා දෙයක්. හැබැයි බ්‍රහස්පති සහ සෙනසුරු ග්‍රහ ලෝකවලට දියමන්ති කියන්නේ නිකම්ම වැස්සක් විතරයි. මේ ග්‍රහ ලෝකවල තියෙන අධික පීඩනය නිසා අහසින් වැටෙන්නේ වතුර නෙවෙයි දියමන්ති. අංක 5. ඔබ අලුතින් ෆෝන් එකක් ගන්නකොට කැමරාවේ මෙගාපික්සල් කීයද කියලා බලනවා නේද? හැබැයි අපේ මනුස්ස ඇස මෙගාපික්සල් කීයකට සමානද කියලා දන්නවාද? විද්‍යාඥයින්ට අනුව ඒක මෙගාපික්සල් 576ක්. ඒ කියන්නේ ලෝකයේ තියෙන ඕනෑම සුපිරි කැමරාවකට වඩා ඔබේ ඇස බලවත්. මේ කරුණු පහෙන් ඔබ මීට කලින් දැනන් හිටියේ මොනවාද? ඔබ වැඩියෙන්ම පුදුම කරපු කරුණ පහලින් කොමෙන්ට් කරන්න. මේ වගේම දැනුම එකතු කරන වීඩියෝ බලන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මම රහස් ලෝකයා ඊළඟ වීඩියෝවෙන් හමු වෙමු.